මට කියන්න ඔයා සොයා මෙහෙම හදලා තියෙනවද? අද වීඩියෝ එක මම ඇතුළු සොයා මීට් ලෝලීන්ට වතුර උතුරනකොට සොයා ටික එකතු කරලා ඒකටම ලුණුත් එකතු කරලා මේ ටික හොඳට තඹ ගන්න. තැඹුණාට පස්සේ සීතල වතුරෙන් හොදලා වතුර හොඳට බේරලා සොයා ටික ලෑස්ති කරගන්න. මේ හදන්නේ අද රෙසිපි එකට ඕන කරන මගේ ස්පයිස් මික්ස් එක. ගම්මිරිස්, මහතුරු, වියලි මිරිස් එකතු කරලා හොඳට කබලේ පැතලා ඒකත් කුඩු කරලා ලෑස්ති කරගන්න. ඒ පෑන් එකම රත් වුණාට පස්සේ තෙල් එකතු කරලා පොඩියට කපාගත්ත ලුණු, කරපිංචා රම්ප, කරාබු නැටි, ස්ටාර් අනීස් මලකුත් එකතු කරන. ලුණු වල අවසුවඳ ගිහිල්ලා පැදීගෙන එද්දී පොඩියට කපාගත්ත තක්කාලි එකතු කරන්න. සේරම හොඳට කවලම් කරගෙන දැන් තඹගත්ත සෝයා ටිකත් එකතු කරලා කවලම් කරන්න. ලස්සන පාටක් ගන්න කහකුඩු කලින් හදාගත්ත ස්පයිස් මික්ස් එකත් එකතු කරලා වතුර ටිකකුත් එකතු කරන්න. සෝයා ග්‍රෑම් 250කට වතුර අඬු කෝප්ප කාලකට පොඩ්ඩක් අඩුවෙන් එකතු කරන්න. ඔයා වීඩියෝ එකේ දැක්ක විදිහට මේ වෙලාවෙම ලුණු කුඩු, ගරම් මසාලත් එකතු කරලා හොඳට කවලම් කරගෙන ලිපේ ගින්දර අඩු කරලා මේක හොඳට හිඳෙන්න දෙනවා. ඔයාට කැමති ගානට මේක හිඳුනට පස්සේ දෙයඹුල් චුට්ටක් එකතු කරන්න. එතකොට මේක තවත් රසයි. ඔන්න දැන් රස බලන වෙලාව. වෙනස් රසකට සොයා කන්න කැමති කෙනෙක් නම් ඔයා මේක අදම හදලා බලන්න. මාව ෆොලෝ කරන් යන්නත් අමතක කරන්න එපා. ගෙහින් එන්න සුබ දවසක්.